බං. ඕන්න මචං ගැරීනා එකේ නිරුවට එළියට හරි. ඕන් බලපන් මට කරපු වංචාව. අඩෝ අඩෝ උඹ නිකන් මේ මාත් එක්ක නිකන් මර්සි දාන්න ආවද? අව්වේ කනවා එහා උඩ මුන් යන්න මම. ඌ මචං මේ ආවා මේ. යකා මට දෙක ගැහුවා දැක්කා. දෙක ගහලා මාව මරන්න සෝන් එක වෙලා උඹලාට දිනුම දෙන්න උඹලා හිතන්නේ නැති. හිංසි මානවිකාව වාගේ බූයෙක් ගහන්නේ නේ. මෙන්න මේ තෝ ඔය දම් බෝල් කාර්යය තෝ මේ කොයින්ද බං ඔච්චර ඉක්මනට උඹ එන්නේ? අප දුර තියලා ඒක නෙමෙයි ඉස්ස ගහ ගන්න නෑ නේ උඹ හින්දා. හරි උඹ ඉවරද? අඩ අඩ සමාවෙයන් ඈ. නෑ මං අර උට ඉතලා ගැහුවේ. ඌ හෙන වදයක් ඉඳලා බං. ඌ මේ අර උටෝ මොකද්ද රෙද්දක් දාන් ඇවිල්ලා. Skill on cooldown. අඩෝ ඔයි! අඩෝ විජයග්‍රහණය ලබන්න ගියපු එක මේ හැබැයි නෑ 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 තනි කර මචං වංචාව හරිද? පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. මේක මචං ඒ වංචාවෙන් දිනන්න දෙන්නේ නෑ. හරි? වංචාවෙන් කොහොමද කියාකෝ දිනන්න දෙන්නේ? ලයික් කියලා 1600 බොයිස් ලයික් දෙලා කරමු ලයික් දෙලා කරමු ලයික් දෙලා කරමු. පැය භාගයක් මෙතන ලයික් දෙලා ඕනේ. ඔන්න බලපන්. ඕන්න මචං ගැරීනා එකේ නිරුවට එළියට හරි. ඕන් බලපන් මට කරපු වංචාව. ගැරීනා එකෙන් මට සිදු කරපු වංචාව. දැන් නැත්තම් මං කොහොමත් ඔය මැච් එක මචං බූය එකක් තමයි මම ගන්න. ඇයි? ඇයි හිනා වෙන්න එපා. හිනා බල්ලෙක් වෙන්න එපා. හිනා වෙන්න එපා. ඉන්න ඉන්න පෙන්නනකන් ඉන්න කියලා කිව්වනේ. පෙන්නනකන් ඉන්න. හරි පෙන්නනකන් ඉන්න. සතෙක් සර්පෙක් වෙන්න එපා නිකන් පොඩ්ඩක් ඉවසන් ඉන්න. හරි ඔන්න බලන්න. මං මචං මෙතන මොකද්ද මම හිතුවේ? ආ මම එන ගැම්ම. දැන් එතන මං මොකද ගහන්නේ? ඉමෝට් එකක් දාලා ගහන්නේ. ඇයි මට මේක ඒ තරම් ෂුවර් ෂොට් එකක්. ඔතන එකෙක් ආවොත් අනිවාර්යෙන් මම ගහනවා කියන්නේ මම 2000ක් දන්නවා. ඊට පස්සේ බලමු උන දේ. ඔන්න මම දැන් දන්නවා මම ගහනවා කියලා මම ඉමෝට් එකක් දානවා. ඔන්න ඉමෝට් එක දැම්මා. එතකොට මම කෙලවල්ල මොකද කරන්නේ? එනවා. හරිද? එද්දි මම මොකද කරන්නේ? ආයෙ ගන්න. ඔන්න මම වැඩ්ඩා වුණා. ඔන්න මං දන්නවා ඔතන එකෙක් ආවොත් ඉවරයි කියලා. ඒ කියන්නේ මම ඉමෝට් එකක් දානවා. මට වැඩක් නෑ. ඔන්න ආවා. අර ඕන්න වැඩේ. ඕන්න ඔකයි වැඩේ. දැන් මොකද්ද කියන්නේ? මොකද්ද කියන්නේ? කෑවද? කෑව නෙමෙයිනේ මේක. මේක කෑව නෙමෙයි. දැන් මේකට කෑව කියන්නේ ඇයි කියහන්කෝ? දැන් මේ 261 වදින්නේ කිරිපුටේ තොපේ මේ 100ගෙන්ද නෑනේ. දැන් මගේ මේ ඩෙසර්ට් එකෙන් හුටස් ගාලා අර යන්නේ බං. ආ එතකොට මේකේ මොකද්ද වෙන්න ඕන? දැන් එනිමියා මැරෙන්න එපැයි බං. මම ෂුවර් හින්දානේ එහෙම කරේ. ආ ෂුවර් හින්දානේ එහෙම කරේ. ඌ මචං 261කින් අනිවාර්යෙන් දමක් ගාලා මැරෙන්න ඕන. දැන් ඌ මැරුන්නේ නෑනේ. ඒ කියන්නේ මචං තනිකර මෙතන වංචාව. හරිද? මාව මචං මේ සජීවී විකාශයක් තුළ මේ මාව මචං මේ මොනවා හරි අපහසුතාවයට පත් කරන්නම ගත්ත වංචාවක් මේක. හරි? මේක වංචාවක්. තනිකර මුලා ඒක මුලාවක්. ගැරීනා මට ඉතින් මම හිතුනොත් ආයෙ දන්නවන්නේ. ග්‍රෙනේඩ් එකක් දානවා කම්පැනි එක ඇතුළට ආයෙ ඩිඩින් ගාලා පුපුරලයි පලයල්ලා නෑ මං ආයෙ මං ආයෙ ගේම් ගහන්නේ නෑනේ. ආයෙ ගේම් ගහන්නේ නෑ බං. හරි. දැන් මම මචං ඉතින් 1 vs 4 එක මචං දිනපු එකනේ බං කෑවේ. හරි. ඒක තනිකර ඒක වංචාවක් නෙමෙයි හරි වංචාවක් නෙමෙයිද කියපන්කෝ. ඒක වංචාවක්. හරිද? ඒක වංචාකාරයෝ කරපු වැඩක්. මේ මොනවද? චැට් එකේ කියපන් ඒක වංචාවක්ද නැද්ද? ඒක වංචාවක් නේ බං. තනිකර වංචාකාරයෝ නේ. වගේ දැන් මිදුවම..